වගේ. ශීත කාලේ නිසා අපි දකුණට යනවා. හැමෝම එකට ලෑස්ති වෙන්නේ. යකාරි ඉතකුරු අශ්ව පැටියෙක් ඉපදිලා. ආ කෑ ගහන්න එපා ළමයි. පැටියට විවේකය අවශ්‍යයි. අනේ එයා හරිම හුරතල්. අනේ මම එයාව බලා ගන්නද? ඕනේ නම් එයාගේ බෙල්ලට ලණුවක් දාන්න. ඕනේ නෑ. දැම්මම එක දාන්න බෑ. මුලින්ම අශ්ව පැටියට මගේ ඉව පුරුදු කරන්න ඕන. එතකොට එයා මාත් එක්ක යාළු වෙයි. මේ බලන්න. හරිම විෂයකාරයෙක්. එයාට කියමු රතු හීය කියලා. රතු හීය? කොම්වල පාටත් එක්ක ඒ නම ගැලපෙනවා. එයත් කැමති වෙයි. ඉතින් කොහොමද රතු හීය? මගේ නම ඉතකු. මේ අලුතෙන්ම අල්ලගත්ත අශ්වයා නේද? හරිම ලස්සනයි. ලස්සන නම් තමයි. හැබැයි හීල කරගන්න ලේසි වුණේ නෑ. ඇත්තටම තාත්තේ රතු හීයත් ලොකු වුණාම මේ වගේම ලස්සනට ඉඳී නේද? අපිට ඒක බලා ගන්න පුළුවන් නේ. පුතේ, ඒ පැටියට වැඩි ආදරේ කරන්න යන්න එපා. ඒත් ඇයි ඒ තාත්තේ? එයා හැමදාම අපි එක්කනේ ඉන්නේ. යකාරි, අපේ දඩයන් සංචාරයේදී හම්බෙන පළවෙනි ගමේ නායකයාට ඒ පැටියව තෑගි දෙන්න වෙනවා. ඒත් ඒක අපේ සිරිතක්. වෙන ගෝත්‍රයක භූමිය පහු කරනකොට සාමය සලකුණක් හැටියට තෑග්ගක් දෙන්න ඕනේ. තෑග්ග වටිනවා නම් ඒ ගෝත්‍රයෙන් අපිට ලැබෙන ගෞරවයත් වැඩි වෙනවා. ඒත් මේ වගේ පුංචි පැටියෙක් අම්මගෙන් වෙන් කරන්න හොඳ නෑනේ. ළමයින්ට වගේ නිතරම අශ්ව පැටවුන්ට අම්මව ඕන වෙන්නේ නෑ. අපි දැන් හිතන්න ඕනේ අපේ ගෝත්‍රයේ නම්බුව ගැන. ඒක අසාධාරණයි. කොහොමද මේක දේදුන්ට කියන්නේ? මොකද උනේ පුංචි ගෝනියා? ඌරුකයෝ, මට ඉව දැනෙනවා. එයාලා ළඟමයි ඉන්නේ. ඌරුකයෝ, දේදුනෝ එන්න. අපි ගිහින් දඩයක්කාරයන්ට කියමු. එතකොට පැටියට මොකද වෙන්නේ? එයාගේ අම්මා ඉන්නවනේ. අනික පුංචි පොනියත් එයා ගැන බලාගනී. මූර්ඛයෝ එළවනකන් ඇතුළට වෙලාම ඉන්න. ඔයා බය වෙන්න එපා. තාත්තේ මූර්ඛයෝ රැළක් අපේ අශ්වයන්ට පහර දෙන්න එනවා. එයාව ගම ඇතුලෙන් ගැට ගහන්න. ඉක්මන් කරලා එන්න. වෘග අපේ අශ්ව ගාලට පහර දෙන්න එනවලු. දෙන්නම එන්න මාත් එක්ක. මේ ඉන්න. දැන් කලබල වෙන්න එපා. අන්න හරි. මනුස්සයෙක් මාත් එක්ක කතා කරේ ජීවිතේ පළවෙනි වතාවට. මට සත්තු එක්ක කතා කරන්න පුළුවන් බලයක් තියෙනවා. ඔයා කලබල නොවී ඉන්න. මම වෘගයෝ එලවන්න යනවා. හරි ඔයා යන්න. පුංචි පොනියා. අපි කොහොම හරි වෘගයෝ ටික එලව ගත්තා. වැඩේ ලේසි වුණේ නන් නෑ. ඔයාගේ අශ්වයාගෙනුත් අපිට ගොඩක් උදව් ලැබුණා. ඇත්තටම ඔයාට එයාව ඉන්න එක නම් වාසනාවක් යකාරේ. අශ්වයෝ කීප දෙනෙකුට තුවාලයි. ඒත් ඒවා බරපතල නෑ. ආ අනේ රතු ඊයේ මෙතන පේන්නේ නෑනේ. වෘගයෝ ආපහු එන්න පුළුවන්. කල්පනාවෙන් ඉන්න. සමහර විට පැටියව වෘගයින්ට අහු වෙන්න ඇති. කරන්න දෙයක් නෑ. අපිට වැඩි දෙනෙක්ගේ ආරක්ෂාව ගැන හිතන්න වෙනවනේ. අනිත් දඩයක්කාරයින්ටත් කල්පනාවෙන් ඉන්න කියන්න. ඒක මගේ වැරැද්ද. මට බැරි වුණා එයාව හරියට ආරක්ෂා කරන්න. මම එයාව දැක්කේ නෑ. ඒ වෙලාවේ ලොකු වෘගයෙක් එක්ක සටන් කළා. මං හිතන්නේ රැළේ නායකයා. ඔයාගේ වැරැද්දක් නැහැ. ඔව්. පැටියා තාමත් හොඳින් ඉන්නවා. අපි එයාව බේරගන්න ඕනේ. ඔයා එනාද යන්න? යකාරේ මං වෘගයින්ට හරිම බයයි. ඒත් මං ඔයා එක්ක එන්නම්. ස්තුතියි පුංචි පොනියා. අපි පුළුවන් ඉක්මනට යමු. වෘකයින්ගේ අඩි දෙපැත්තකට ගිහිල්ලා තියෙනවා. මොන පැත්තටද යන්නේ? එතන පැටියගේ අඩි සලකුණක්වත් නැහැනේ. අපි ආපහු යමු. එතකොට දේදුනට මොනවාද අපි කියන්නේ? මේක නම් කියන්න බෑ. අපි කොහොම හරි කරලා එයි. ආ යකා හරි. පුංචි පෝනියා. ආ ඉතින් කොහොමද සුදු ඇස්? ටිකක් නිදා ගන්නවා. ඔයා උස්සන් ඉන්න බෑ. මට හදිසි වැඩක් තියෙනවා. මේ ඔයා දැක්කද මේ පැත්තෙන් අශ්ව පැටියෙක් යනවා. ආ මොකක්ද ඇහුවේ? අශ්ව පැටියෙක් ගියාද කියලාද? දැක්කේ නෑ. හැබැයි ඉතින් දැක්කා මං දරුණු මෘගයෙක්. ඇත්තද? මට එයා පෙන්වන්න පුළුවන්ද? යකා හරි පරිස්සමෙන්. සුදු ඇස් කිව්වේ නපුරු මුර්ගයෙක් හිටිය කියලානේ. දැක්කද? අර ඉන්නේ. දැක්කමත් බය හිතෙනව නේද? එයා තමයි රැළේ නායකයා. යන්න එපා. ආපහු එන්න. නායකතුමා මගේ නම යකාරි. ඔයාට තුවාලයිද? මට පුළුවන් ඔයාට උදව් කරන්න. ඕන නම් තුවාලෙට බෙහෙත් දාන්නම්. යන්න එපා යකාරි. එයා හරි නපුරුයි. තනියමද ඉන්නේ? මම රැළේ අයට දිගටම යන්න කිව්වා. එයාලා අනතුරේ දාන්න බෑනේ. කකුල කැඩිලා නෑ. බය වෙන්න දෙයක් නෑ. මම ඉක්මනටම එන්නම්. ඈ? එයාට මොකුත් කරේ නෑනේ. ඊයා මොකටද අනේ ඔය ගඳ ගහන මඩ අරන් ආවේ? වේදනාව තිබුණාට තුවාල බරපතල නෑ. මේ රතු මැඩි වලින් තුවාල ඉක්මනටම සනීප වෙයි. දැන් රැළේ අනිත් අය කොහෙද? පුරුද්දක් හැටියට අනතුරකදී අපි බෙදිලා යනවා. පස්සේ කළු පර්වතය ළඟදී අපි ආපහු හම්බ වෙනවා. එයාලා එතන අපි ආවේ අශ්ව පැටියෙක් හොයාගෙන. ඔයාලා පහර දීපු වෙලාව එයා පැනලා ගිහිල්ලා. දවස් ගානකින් කෑමක් නෑ. රැළම හාමත් වෙලා. ඒකයි අපි අශ්වයන්ට පහර දුන්නේ. හැබැයි මම අශ්ව පැටියෙක් නම් දැක්කේ නෑ. අපි යනවා නායකතුමා. ඔයා දැන් ටිකක් විවේක ගන්න. පරිස්සම් වෙන්න. නායකයෙක් නැති රැළක් කියලා කියන්නේ ලොකු අනතුරක්. මං ගියා එහෙනම්. එයාලා ගියදී මං නිදා ගන්නවා. නායකතුමා ආපහු එන්නේ නෑ. අදින් පස්සේ මමයි නායකයා. පැටියා මෙතන පේන්නේ නෑනේ. අපි ඉක්මනට ගියොත් හොඳයි. දෙන්න මොකද මෙතන කරන්නේ? එන්න යන්න දැන් මගෙත් එක්ක. මගේ නම යකාරි. මම හැම සතෙක්ගේම යාළුවෙක්. අපේ භාෂාවත් කතා කරන්න පුළුවන්ද? අපි ගැන ඔත්තු බලන්නද ආවේ? අපි ආවේ නැති වෙච්ච අශ්ව පැටියෙක්ව හොයාගෙන. අපිත් ඔය ඔය හිටියේ අශ්වයෙක්වම තමයි. මේ අශ්වයව අල්ල ගන්නවා, වට කරනවා. එපා. එයාට කරදර කරන්න එපා. නායකතුමා මේ දෙන්නට කරදරයක් කරන්න එපා. ඔයා කවුද එහෙම කියන්න? දැන් රැළේ නායකයා මමයි. මේ දරුවා හරිම විශේෂ කෙනෙක්. ලොකු අවදානමක් අරගෙන මට උදව් කළා. දැන් මෙතන කිසිම තීරණයක් ගන්න තමුන්ට අයිතියක් නෑ. මං කිව්වා නේද මේ අශ්වයව අල්ලගන්න කියලා? මගේ අනට කීකරු වෙන්න බැරි නම් රැළෙන් අයින් වෙනවා. කවුරු හරි කැලේදී අශ්ව පැටියෙක් දැක්කද? දැක්කා නම් කියන්න. මගේ අයගෙන් එයාට අනතුරක් වෙලා නෑ. අපි යන්නම් නායකතුමා. ගොඩක් ස්තුතියි. මම ඔයාට පොරොන්දු වෙනවා. ආපහු අපෙන් කරදරයක් වෙන්නේ නෑ. පැටියව වෘකයෝ අල්ලගෙනත් නැත්තම් එයා කොහෙද ඇත්තේ? මටත් හිතා ගන්න බෑ. දැන් කරන්න දෙයක් නෑ. දේදුන්ට ඇත්ත කියන්නම වෙනවා. රතු ඔයා මෙහෙද? මම හැමතැනම ඔයාව හෙව්වනේ. රතු හීය මං ඒ නමට ආසයි. යකාරි දැන් දේදුනට නරක ආරංචියක් කියන්න ඕන නෑනේ. යකාරි කොහෙද ඔයා ගිහින් හිටියේ? දේදුන අපි හැමතැනම හෙව්වා. මේකනේ මමයි පුංචි පෝනියයි රතු හීය හොයන්න කැලේට ගියා. ඒ මොකටද? ඒ පැටියා අපේ ගමෙන් එළියට ගියේම නෑනේ. එහෙම වෙන්න. කියන්න බැහැනේ. සිද්ධ වුණේ මොකද්ද කියන එක ඔයා දන්නේ නැහැනේ. වෘකයෝ එළවනකන් ඇතුළට වෙලාම ඉන්න. ඔයා බය වෙන්න එපා. තාත්තේ මම ඔයා කියපු දේ කළේ නෑ යකාරි. ඔයා දඩයක්කාරයෝ හොයාගෙන ගියපු අතරේ මම ආපහු අශ්වගාරට ගියා. මම ගිහින් රතු හීයව අරගෙන ආවා. බය වෙන්න එපා පැටියෝ, මාත් එක්ක යන්. වෘකයෝ යනකන් අපි කූඩාරම ඇතුලේ හිටියේ. ඔයා තනියම වෘකයන් පස්සේ ගිය එක නම් එච්චර හොඳ දෙයක් නෙමෙයි යකාරි. හැබැයි ඒකෙන් මගේ හිත වෙනස් වුණා. ඔයා අශ්ව පැටිය බේරගන්න මෙච්චර අවදානමක් ගන්නව නම් එයාට ගොඩක් ආදරය කරනවා වෙන්න ඕනේ. ඒක නිසා අපි එයාව තියාගන්නවා. ඇත්තද? ඒත් අපි දැන් අනිත් ගෝත්‍රයේ නායකතුමාට මොනවද තෑගි කරන්නේ? අපි එයාට දෙන්න ඕනේ ගොඩක් වටින තෑග්ගක්. ඒකෙන් තමයි අපේ ගෝත්‍රේ නම්බුව රැකෙන්නේ. මං කැමති මෙයාව දෙන්න. හොඳ තෑග්ගක්.